සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම දෙනෙක්ම ඉඩම් ලංකා YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අදත් මං ගෙනල්ලා තියෙන්නේ ඔයාලට අඩුවට ගන්න පුළුවන් හොඳ ඉඩමක්. වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් මතක් කරනවා අපේ channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා එකතු වෙන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ ඉස්සරහටත් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. මේ ඉඩම නම් පිහිටලා තියෙන්නේ පුත්තලම් දිස්ත්‍රික්කයේ. පුත්තලම් දිස්ත්‍රික්කයේ බත්තුලු ඔය කියන ප්‍රදේශයේ තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මෙම ඉඩම පිහිටලා තියෙන්නේ පුත්තලම හලාවත ප්‍රධාන මාර්ගයට මුහුණලා. මේක ඉඩමක් කිව්වට හිස් ඉඩමක් නෙමෙයි. මෙම ඉඩමේ භූමි ප්‍රමාණය වෙන්නේ පර්චස් 25යි. පර්චස් 25ක් ඇතුළත මේ ඉඩමේ පොල් කැඩෙන ගස් 10ක් විතරක් තියෙනවා. ඊට අමතරව තට්ටු දෙකක ගොඩනැගිල්ලක් තියෙනවා. ඒකේ උඩ තට්ටුව නිවස විදිහටත් යට තට්ටුව ව්‍යාපාර ස්ථානයක් විදිහටත් භාවිතා කරගෙන තමයි යන්නේ. මෙම තට්ටු දෙකේම කිචන් දෙකක් තියෙනවා. යට තට්ටුව වගේම උඩ තට්ටුවේත් කිචන් එකක් තියෙනවා. මෙම ගොඩනැගිල්ලේ යට කොටසේ ප්‍රමාණය පළල 24ක් වන අතර දිග 52ක් වෙනවා. මෙම කොටස ව්‍යාපාරික ස්ථානයක්, හාඩ්වෙයාරයක් හෝ වෙනත් සිල්වර බඩු කඩ වගේම ඕනම ආයතනයකට සුදුසුයි. මෙම ගොඩනැගිල්ල පිහිටලා තියෙන තැන ගම් 10කට වැඩිය යන්න පුළුවන් හන්දියක තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මෙම ඉඩමේ ඉඳන් දුම්රිය ස්ථානයට මීටර් 50යි. ඒ වගේම පාසල්, පල්ලි සියලුම දේවල් මීටර් 100ක් 200ක් අතර දුරින් සියලුම දේවල් තියෙනවා. ඉතින් මේ ඉඩමේ පිරිසිදු සින්නක්කර ඔප්පු තමයි තියෙන්නේ. ඉතින් මෙච්චර පහසුකම් එක්ක මේ ඉඩමේ වටිනාකම නම් අයිතිකාර මහත්තයා කියන්නේ 1 කෝටි 80 ලක්ෂයක් කියලා. ඉතින් ඔයාලටත් මේ ඉඩමේ වැඩිදුර විස්තර වගේම මිල ගණන් කතා කරගන්න මේ නම්බර් වලට කතා කරන්න. 077 97 23 710 077 97 23 710. එහෙම නැත්නම් 074 10 11 629 074 10 11 629. ඉතින් මේ නම්බර් වලට කතා කරලා ඔයාලට අයිතිකාර මහත්තයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට යනවා, පරිස්සමෙන් ඉන්න.